සුබ දවසක් පුතාල හැමෝටම සුපුරුදු පරිදි සමාජ විද්‍යා පාඩමාලාව ආරම්භ කරන්නයි සූදානම් වෙන්නේ. ඔයාලා හැම ඉතාමත් ආදරෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා සමාජ විද්‍යා ඩිප්ලෝමා පාඩමාලාවට. ඉතින් පුතේ, අද අපිට තියෙන්නේ අලුත් පාඩම ගැන කතා කරන්න. ඔයාලට ඇහෙන්නේ නැද්ද තාම? මට කවුරු හරි කෙනෙක් කියන්න. දැන් ඇහෙනවා මිස්. දැන් ඇහෙනවා මැඩම්. හරියට හෙන්නු යනවා. මොකද්ද දන්නේ හේතුව? මගේ ෆෝන් එකේ නම් මයික් ඔන් එක මේ මියුට් අන්මියුට් නැහැ. ඉතින් අනේ මම ඇහෙනවා කියලා කියනවා. හරි ප්‍රශ්නයක්. අපි අද අලුත් පාඩමක් තමයි පටන් ගන්න තියෙන්නේ. ඒක මම ඔයාලට PDF එක කලින්ම දීලා තියෙනවා. මම දැන් ඒක ෂෙයා හරි පුතාලා ඔක්කොටම පේනව නේද ස්ලයිඩ් එක පුතේ ඔයාලගේ මයික්ස් ඔෆ් කරගන්න පොඩි සපෝට් එකක් දෙන්න කට්ටියම මයික් ඔෆ් කරගෙන හරිද අපේ කට්ටිය මයික් ඔෆ් කරගන්න ඒක තමයි බෙල් එකක සද්දයක් ඇහෙනවා ඒක නිසා අපේ පුතාලා ඔක්කොමල මයික් ඔෆ් කරගන්න අපි ආය කතා කරන වෙලාවට මයික් එක ඔන් කරගමු හරි එහෙනම් ඔන්න අපි අද පාඩම පටන් ගන්නවා අද අලුත් පාඩමක් තේ ඒ තමයි සමාජ මානතාව ඇහෙන්නේ නැද්ද ඒ කට්ටියට ඇහෙන්නේ නැහැ කියලා කියනවා ඇහෙනවා මිස ඇහෙනවා ඇහෙනවා හරි එහෙනම් පුතේ සමාජ අසමානතාවය අද සමාජ අසමානතාවය යටතේ කතා කරනකොට පුතේ අද මම ඔයාලත් එක්කම ඉඳගෙන මේ ගැන කතා කරනවා දැන් මම පුතාලට මේ නිදහස දීලා තියෙනවා පුතාලා කියන්න බලන්න දාන්න විදිහට මේ PDF එක ගැන හිතන්න යන්න එපා. දන්න විදිහට පුතාලා කියන්න බලන්න අසමානතාවය කියන්නේ මොකක්ද? දැන් ප්‍රශ්නේ නිදහස තියෙන ඕන කෙනෙක්ට කතා කරන්න පුළා. අසමානතාවයක් කියන්නේ මොකක්ද? පුතාලා කියන විදිහට කියන්න බලන්න. අසමානතාවයක් දැන් අපි හැමෝටම සමාජෙ ඉන්නකොට අසමානතාවය කියන දේ හම්බෙලා තියෙනවා. මොන මොන හේතු සාධක හරි එකතු කරගෙන අසමානතාවයන් අපිට දකින්න පුළුවන් වෙලා තියෙනවා. පුතාලට පොඩි නිර්වචනයක් ඉදිරිපත් කරන්න බලන්න. කියන්න මොකද්ද කියන්නේ? ඔව් කතා කරන්නත් පුළුවන්. චැට් එකේ මැසේජ් කරන්නත් පුළුවන්. කියන්න බලන්න පුතාලා. අපේ ගීත් කියනවා සමාන නැති කියලා. ඔව් ඉතින් අසමාන කියන්නේ සමාන නැති එකට. හරි. චාමර දුප්පත් පොසත් කියලා කියනවා. අපි අසමානතාවය කියන දෙයට දුප්පත් පොසත් කියන එක පුතේ එක සාධකයක් විතරයි. හරිද? සම්පත් නිසියාකාරව බෙදී නොයාම. එකිනෙකට වෙනස් වුණ සමාජ තත්ත්වයන් කියලා කියනවා. සම්පත් බෙදී යාමේ අසමානතාවය. ඔව් මයික් ඔන් කරගෙන ඉන්න කට්ටිය කියන්න බලන්න. කවුද මයික් ඔෆ් කරගන්න කතා කරන්නේ නැත්තම්? සම්පත් බෙදී යාම විවිධ පවුල් තියෙනවා. කිනෙකට නොගැලපෙන දෙයක්. සමාජ තත්ත්වවල විවිධත්වය ඇති නැති පරතරය ධනය බලය වෙදියාමේ විවිධත්වය සමාජයේ පන්ති අතර පරතරයක් තිබීම සමාජ විවිධත්වය සංස්කෘතිය වෙනස් ඕ පන්ති පරතරය ඕ ගොඩක් පුතාලට අයිඩියා එකක් තියෙනවා සමාජ අසමානතාවය කියන්නේ මොකක්ද කියන දේ ගැන පුතාලා කියපු හරියටම හරි මේක බෙල් එකක් වදින්නේ පුතේ කවුරු හරි ජොයින් වෙනකොට බෙල් එකක් වදිනවා නේද ඔව් දැන් රත්නායක ජොයින් වුණා ඊට පස්සේ බෙල් එකක් වදිනවා අපේ කවුද සපෝට් ටීම් එකේ ඉන්නවා නම් අපිට සපෝට් කරන්න
ඇති නැති පරතරය ඔප්පු දාලා හරි සමාජ අසමානතාවය ගැන ගොඩාක් අය දැනුවත්. මොකද ඕනම සමාජයක ජීවත් පුතේ අසමානතාවය කියන දේ අපිට නිරන්තරයෙන්ම දකින්න පුළුවන් දෙයක්. අපිට සල්ලි වලින් අසමාන වෙන්න පුළුවන්, අපි අසමාන විදිහට සලකන්න පුළුවන්. අපි ග්‍රාමීය සමාජයේ නාගරික සමාජයේ ජීවත් වෙනකොට ඒක වෙනස් කරලා සලකන්න පුළුවන්. ගමේ ඉන්න අය අසමාන විදිහට සලකනවා. ඒ වගේ අපි හැම වෙලාවකම පුතේ සමාජ ජීවත් වෙනකොට අපි අසමානතාවයන් වලට මූණ දෙනවා. මේක හැම සමාජයකම දකින්න පුළුවන් දෙයක්. සාම්ප්‍රදායික සමාජයක වේවා, නූතන සමාජයක වේවා, ග්‍රාමීය සමාජයේ හැම සමාජයකම මේක අන්තර්ගන්න. විද්‍යාත්මක හැදෑරීමක් එතකොට මේ විද්‍යාත්මකව හදාරනකොට පුතේ අපිට වැදගත්ම සාධකයක් විදිහට සමාජ අසමානතාවය කියන දේ හඳුනා ගන්න පුළුවන්. අසමානතාව විදිහට අපිව හැම වෙලාවෙම වර්ගීකරණය කරනවා. එතකොට සමාජයේ මූලිකම තැනුම් මේකකේ වෙන්නේ පුතේ මිනිසා. මිනිසා කියලා කියන්නේ ගතික සත්වෙක්. මම හැමදාම කියනවා අපේ මේ තියෙන ඇඟිලි පහ එක වගේ නෑ. එකිනෙකට වෙනස්. ඇඟිලි පහ එක වගේ නෑ වගේම තමයි මේ සමාජයේ ඉන්න මිනිස්සුන් එකිනෙකට වෙනස් පුතේ. හැම වෙලේම වෙනස් වෙනවා මිනිස්සයා කියන දේ. දැන් මම මේ ඉන්න කෙනා නෙමේ තව ටිකක් ඉන්න. ඒක සාමාන්‍ය ලෝක ස්වභාවය. මම මේ හිටියාම තව විනාඩි 10කින් 15කින් මගේ ගති ලක්ෂණ මීට වඩා වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා තමයි කියන්නේ මිනිසා කියන්නේ ගතික සත්වේ කියලා. ගතිකයි කියන්නේ වෙනස් වෙනවා කියන දේ. හරිද? මිනිසා කේන්ද්‍ර කරගෙන තමයි පුතේ සමාජය කියන පරිසරය තුළ මිනිසා පරේෂණ ද්‍රව්‍යයක් විදිහට භාවිතා කරගෙන පුජ්‍යල විවිධත්වය පිළිබඳව අධ්‍යයනය කරන්නේ. එතකොට පුතේ මේකෙදි සමාජයේ පුජ්‍යලයාගෙන් මේ විෂමතා විදිහට අපිට හඳුනා ගන්න පුළුවන් වෙනවා ආගම, ජාතිය, පන්තිය, කුලය, අධ්‍යාපනය, ආකල්ප, වයස, විශ්වාස මේ වගේ හැම දෙයක්ම පුතේ අසමානතා සාධකයන් විදිහට අපිට ගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට ගන්නකෝ අපිට අපේ ආගම. දැන් උදාහරණයක් විදිහට ගත්තහම අපේ සිංහල ආගම අපි ගොඩක් අය කියනවා අපි සිංහලේ. එහෙම අර ගොඩක් අයගේ අදහස් දැන් තියෙනවානේ සිංහලේ, සිංහල බෞද්ධ ආගම. ඔය විදිහට. එතකොට අනිත් ජාතීන් එතන සුළු කරලා සලකලා තියෙන්නේ. ඇත්තට මෙහෙම කරන්න එක පැත්තකින් අපි කවුරුත් කැමැත්තෙන් නෙමෙයි උප්පත්තියක් ලැබුවේ. එතකොට අපි කලින් තීරණය කරලා නෙමෙයි ඉපදිලා තියෙන්නේ. එතකොට මේ අසමානතාවයන් වලට අපි හැම වෙලාවෙම ලක් වෙනවා. එකක් ආගමක්, අනිත් පැත්තෙන් ජාතියක් විදිහට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පන්තිය. මධ්‍යම පන්තියේ ඉපදෙන අය, ඊට පස්සේ ඉහළ පන්ති වල ඉන්න අය, පහළ නිර්ධන පන්තියේ ඉන්න කට්ටිය මේ විදිහට අසමාන විදිහට අපි සලකනවා. අනිත් පැත්තෙන් කුලය. අපි මේ කුලය ගැන වෙනමම කතා කරනවා ඊළඟ සතියේදී. කොහොමද කුලයත් එක්ක අසමාන විදිහට සලකන්නේ කියන දේ. අනිත් එක අධ්‍යාපනය. දැන් අපි අධ්‍යාපනය ගත්තහම පුතේ අපි සමහර වෙලාවට කියනවා අය අට පාස්නේ. සමහර වෙලාවට අටවත් පාස් නැහැ කියනවනේ නේද? අය අපි කියනවා එයාට ඕ ලෙවල් විතරයිනේ තියෙන්නේ. ඒ ලෙවලුත් නැහැ. එහෙම කියලා අර අසමානතාවන් වලට සාධක හොයාගන්නවා අපි හැම වෙලෙම. සමහර වෙලාවල් වලට කියන අයට ඩිග්‍රී එකක් තියෙනවනේ, අරයට ඩිග්‍රී එකක් නැහැ, යා ඒ ලෙවල් වලින් හැලුණා. එහෙම කියලා කියනවා. සමහර වෙලාවට පුතේ ඩිග්‍රියත් හොඳනවා. යාට තියෙන මෙඩිකල් කොලෙජ් එකේනේ, මෙයා මෙඩිකල් ෆැකල්ටි එකේනේ හිටියාට ඒ ඩිග්‍රී එකක් තියෙනවා. ඇයිත් හැබැයි ආ ඩිග්‍රී එකක් මෙයාට තියෙන. එහෙම පුතේ හැම දෙයකම මිනිස්සු විදිහට අපි අසමානතා සාධකයන් හැම වෙලෙම හොයනවා. නේද? අපි දැන් ඇඳුමක් ගත්තහම ඒ විදිහමයි. දැන් අපි හිතන්නකෝ කාන්තා පාර්ශවයේ කට්ටියක් ඉන්නවා. එයාලගෙන් අඳින ඇඳුමත් එක්ක සමහර අය අසමානතාව විදිහට සලකන්න පුළුවන් නේද? ආපෝ එයා ඇඳලා තියෙන මේ පරණ ස්ටයිල් එකක්. මන්නම් අලුත්ම ස්ටයිල් එකක් ඇඳගෙන ඉන්නේ. විදිහට අසමානතාව වෙන්න පුළුවන් පුතේ ඒ වගේන. ගොඩාක් දේවල් අසමානතා සාධක විදිහට මිනිස්සු නිර්මාණය කරගෙන තියෙනවා. ඒ හැම දෙයකින්ම තව කෙනෙක් තාඩණයකට පීඩනයකට ලක් කරන්න තමයි උත්සාහ කරලා තියෙන්නේ. ඔන්න ටික ආව. එතකොට පුතේ ග්‍රීක රෝම යුගයේ ඉඳලම සමාජ අසමානතාවය ගැන ගොඩක් විද්වතුන් කතා කරලා තියෙනවා.
එතකොට එයාලා මේක ගැන කතා කළේ ස්වභාවික ප්‍රපංචයක් විදිහට. එයාලා කියන්නේ සමාජයේ කෘත්‍යයන් ඉටු කරන්න අනිවාර්යයෙන්ම අසමානතාවය කියන දේ තියෙන්න ඕනේ. මම මේකට උදාහරණයක් විදිහට ගේන්නම්කෝ. දැන් ඉන්දියානු කුල ක්‍රමයේ ගත්තහම පුතේ අපි දන්නවා ඉන්දියාවේ කුල හතරක් ප්‍රමුඛ කුල හතරක් තියෙනවා. බ්‍රාහ්මණ ක්ෂත්‍රික වෛශ්‍ය ශූද්‍ර කියලා. දැන් එයාලා විශ්වාස කරන දෙයක් තමයි බ්‍රාහ්මණයෝ කරන්න ඕනේ උගන්නන එක සහ ඉගෙන ගන්න එක. ශාස්ත්‍රීය කරන්න මේ මේ බ්‍රාහ්මණ ශාස්ත්‍රීය ශාස්ත්‍රීය කාය කරන්න ඕන රට පාලනය කරන එක. හරිද? ඊළඟට වෛශ්‍ය අය කරන්න ඕනි වෙළඳාම් කරන එක. ශුද්‍රය කරන්න ඕනි ඊට වඩා අර යටහත් පහත් වල ක්‍රියාවන්. එහෙම තමයි යාල විශ්වාස කරන්නේ. එතකොට පුතේ මෙයාලා කියන්නේ මේ ශුද්‍රය හිටියේ නැත්තම් ඒ සමාජයේ පැවැත්මක් වෙන්නේ නැහැ. ඇත්තනේ හැමෝම රට පාලනය කරන්න ගියාම කවුද අර කියන අනිත් වැඩ ටික කරන්නේ පහ රෙදි සෝදන වැඩ ඒ වගේ දේවල් කරන්න කුණු කාණු සෝද ඒ වගේ වැඩ කරන්නත් කට්ටිය ඉන්නවා නේද ඒක නිසා තමයි කියන්නේ අර සමාජයේ කෘත්‍යයන් ඉටු කරන්න අනිවාර්යෙන්ම මේ අසමානතාවය තියෙන්න ඕනි තමයි මෙයාල විශ්වාස කරන්නේ මේ අසමානතාවය කියන සංකල්පයේ පුතේ මුල්වරට ඉදිරිපත් කරන්නේ කතා කරේ මේ ගැන කාල් මාක්ස් විසින් අපි හැමෝම දන්නවා මාක්ස් ගැන මම කලිනු සමාජ විද්‍යාවේ පුරෝගාමීන් යටතේ කාල් මාක්ස් ගැන කතා කරා. අපි ඒකෙදි කතා කරා මාක්ස් හැම වෙලේම කිව්වේ පන්ති අසමානතාවය ගැන. නේද? පන්ති අසමානතාවය කොහොමද ධනය සහ බලය බෙදී යාමේ අසමානතාවය නිර්මාණය වෙන්නේ? පන්ති රහිත සමාජයක් නිර්මාණය කරන්නේ කොයි විදිහටද? අපි කලිනුත් කතා කරා කොමියුනිස්ට් සමාජයේ ප්‍රාග් කොමියුනිස්ට් සමාජයේ ප්‍රාග් සමාජය කියලා අපි කියනවා පූර්ව කොමියුනිස්ට් සමාජය කියලා කියනවා. එතකොට ඒ සමාජයක ඉඳලා කොමියුනිස්ට් සමාජයක් දක්වා සමාජ පරිවර්තනය වෙන්න නම් කොහොමද මේ වහලා වහල් හිමියා මේ අසමානතාවයන් තිබ්බේ කොයි විදිහටද කියන දේ ගැන මාක්ස් වෙන වෙනම කතා කළා පුතේ. එහෙමද? දැන් ඔයාලා දන්නවා ඇති මාක්ස් කිව්වා පන්ති ඒක පන්ති නතර ඔෆ් කරගන්න හරි ඔයාලට දැන් මං කියන දේ ඇහෙනව නේද? ටග් ගලමර මැසේජ් එකක් දාන්න මං කියන දේ ඇහෙනව නේද කට්ටියට? ඇහෙනවා සර්. හරි හරි ඔකේ. හරි ඔකට මැහෙනවනේ. එතකොට අපි කතා කළා පුතේ මාක්ස් කොයි විදිහටද කිව්වේ සමාජ අසමානතාවය ගැන. එතකොට එයා පන්තින් අතර අරගෙන වෙන වෙනම කියනවා අසමානතා සාධක කොයි විදිහටද පන්තින් අතර තියෙන්නේ කියලා. එතකොට මේ අපි කිව්වා ගෝත්‍රික සමාජයේ අසමානතාවයක් දකින්න නැහැ කියලා මාක්ස් කිව්වා. ඊළඟට වහල් සමාජයට එනකොට වහල් සමාජයේ වහලා සහ වහල් හිමියා කියලා අසමානතා සාධක දෙකක් තියෙනවා. නේද? වැඩවසම් සමාජ ක්‍රමයට එනකොට රදලයා ප්‍රවිනිදාසියා සහ ඉඩම් හිමියා සහ ඉඩම් අහිමියෙක් කෙනා. ඒ විදිහට වෙනමම අසමාන නිර්මාණය වෙනවා. ඊළඟට ධනපති සමාජයට ධනවාදී සමාජයට යනකොට ඒකේ ඇති නැති පරතරය මුදල් මත පදනම් වෙලා ධනපතියා සහ නිර්ධනයා කියලා අසමානතාවය නිර්මාණය වෙනවා මාක්ස් කියන්නේ. ඊළඟට ධනවාදී සමාජවලට එහාට ගිහාම සමාජවාදී සමාජයක දියා කියනවා පන්ති රහිත සමාජයක් මේ අසමානතාවයකින් තොර සමාජයක් අපිට නිර්මාණය කරගන්න ඕනි සහ පුළුවන් එහෙම නිර්මාණය වෙනවා කියලා මාක්ස් පුරෝකථනය කරනවා. ඉතින් ඇත්තටම මේ අසමානතාවය සහිත සමාජයක් අපිට නිර්මාණය කරගන්න පුළුවන්ද කියන ගැටලුව ඒත් එක්කම මතුවෙනවා. මාක්ස්ගේ මේක හිතලුවක් බවට පවනක් පරිවර්තනය වෙලා තියෙනවා කියලා අපිට අද
කියන්න පුළුවන් වෙලා තියෙනවා. එතකොට පුතේ මේ පිළිබඳව සඳමිනි මං කියන එක හෙමීට දැහෙන්නේ. මේ අනිත් අයටත් මං කියන එක හෙමින් දැහෙන්නේ. නෑ මැඩම් පැහැදිලි ඇහෙනවා. ඇහෙනවනේ. හරි එහෙනම් ප්‍රශ්නයක් නෑ පුතාට විතරයි එහෙනම් ඇහෙන්නේ හෙමීට. එතකොට පුතේ ක්‍රූසෝ ජීජක් ක්‍රූසෝ කියලා අපි මෙයාට කියනවා. එයා කියනවා පෞද්ගලික දේපල සමාජ අසමානතාවයට මූලාරම්භය වෙනවා කියලා. එයා කියන්නේ පෞද්ගලික දේපල. දැන් මගේ කියලා තියෙනවා, මට කියලා ඉඩම් කඩන් ටිකක් තියෙනවා. මට විතරයි ඒ ඉඩම් තියෙන්නේ. ඒක නිසා ඒක සමාජ අසමානතාවයට මූලාරම්භයක් කියලා තමයි ක්‍රූසෝ කියන්නේ. පෞද්ගලිකව පරිහරණය කරන්නා වූ දේපල. හරිද? හෙගල් කියනවා සමාජ සම්බන්ධතා ගොඩනැගිලා තියෙන්නේ ස්වාමියා සහ වහලා යන සංකල්ප පදනම් කරගත්ත ආකෘතියක් එක්කලු. ඒ වගේම මේ දෙන්න එකිනෙකා මත යැපෙනවා. ඒක නිසා සමාජ අසමානතාවය අඛණ්ඩව සිද්ධ වෙනවා කියලා කියනවා. ඇත්තනේ පුතේ නේද? ද සමාජයේ දිහා අපි බැලුවහම මේක මේ විදිහටම තියෙනවා. ස්වාමියා සහ නේද? මේකේ අමුතු කතන්දරේ ඉතින් මම ඔයාලට කියන්න ඕනේ මේ දවස්වල අත්දකින්න නිසා. අපි තමයි වහල්ලු නේද? ස්වාමියා සහ ස්වාමිවරු වෙනමම ඉන්නවා. අපි වහල්ලු බවට පරිවර්තනය වෙලා තියෙනවා. එතකොට මේ අතර අපි එකිනෙකා මත යැපෙනවා. අපි බලාගෙන ඉන්නවා මෙහෙන් තෙල් කොයි වෙලේ හරි අපි තෙයි අපි පොලිමේ ඉන්නේ විශ්වාසෙත් එක. මොකද ස්වාමියා අපිට ඒ ටික හම් දිගනැල්ල දෙයි කියලා. ඉතින් අපි වහල්ලු විදිහට අපි බලාගෙන ඉන්නවා මොකද්ද ඒ දේ යැපීමේ මානසිකත්වය. ස්වාමියත් බලාපොරොත්තුෙන් ඉන්නවා හා අපේ මිනිස්සු ටික අපිට මොකුත් ප්‍රශ්නයක් කරන්නේ නැහැ ඔන්ට ඔය ටිකක් අමතක වෙලා යනකන් ඉඳලා මේ ඉන්නවා කියලා නේද? මේ මා විසින් ඇති කරන ලද අර්බුදයක් නොවේ පුතේ. හරි. ඉතින් ඔහොම තමයි මේ කියන්නේ. ඉතින් සමාජ අසමානතාවය අද වෙනකොටත් අඛණ්ඩව දකින්න පුළුවන් වෙලා තියෙනවා නේද? හෙගල් ඒ කාලේ පුරෝගතනය කරපු දේ අද අපි ප්‍රැක්ටිකලි ප්‍රායෝගිකව අත්දකිනවා. ඉතින් දෙවන ලෝක යුද්ධ කාලයේ වෙනතුරුත් පුතේ සමාජ අසමානතාවය ගැන හැම වෙලේම කතා කරලා තියෙනවා. සමාජ විද්‍යාවේ කේන්ද්‍රීය සාධකයක් බවට පරිවර්තනය වෙලා තියෙනවා. ඒකෙදි පුතේ පන්තිය නැමැති සාධකය 1970 මැද භාගයේ වෙනකොට පන්තිය නැමැති සාධකය සමාජ අසමානතාවයේ ප්‍රමුඛයක් විදිහට අරගෙන. එතකොට සමාජ අසමානතාවය අද වෙනකොට තේරුම් ගන්න පුළුවන් වෙලා තියෙන පුතේ එකිනෙකට අන්තර් ක්‍රියාවන් කිරීමත් එක්ක මිනිස්සු එකිනෙකට ක්‍රියාත්මක වීමත් එක්ක. එතකොට ඒකෙදි පුතේ ස්ත්‍රී පුරුෂ සමාජභාවය ජනවාර්ගිකත්වයේ පන්තිය කියන විචල්යනොත් එක්ක අපිට මේ අසමානතාවය කියන දේ කතා කරන්න පුළුවන්. මම මේ තුනම ගැන පුතාලට ඊළඟ සතියේදී කතා කරනවා. එතකොට පුතේ සමාජ අසමානතාවය ගැන කතා කරනකොට ඒකට ප්‍රබලව බලපාන ප්‍රධාන කාරණා තුනක් තියෙනවා. අපේ එක්කෙනෙක් කිව්වා සමාජ අසමානතාවය කියන්නේ ධනය බලය නුවන් දුක් පිට මට මතක විදිහට එයා කිව්වා මේ සංකල්ප ගැන. එතකොට මෙසේජ් එක දාන්න. මං කියන දේ පුතාලට ඇහෙනවද? ඇහෙනවා මිස්. ඇහෙනව නේද? හරි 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 හරි. මං හිත මං බැලුවේ මේ ඔයාලා නිදිද කියලා. හරි. මේ නැත්තම් මම මේ වෙන දේ නේ ඔයාලා නිදිද කියලා. මේ නිදිනේ අපේ කට්ටිය හැරිලා ඉන්නවා. හරි. එතකොට පුතේ මේ සාධකයන් මේ ධනේ බලයේ ගරුත්වය කියන සාධකයන් තමයි ප්‍රධාන වශයෙන් අසමානතා සාධකයන් විදිහට අපි හඳුනාගන්නේ. ඒ කියන්නේ මිනිස්සුන්ට මේ හැමදේම එකට පිටිලා නැහැ. හරිද? ධනය කියන දේ හැමෝටම නැහැ. බලය කියන දේත් හැමෝටම නැහැ. ගරුත්වය කියන දේත් හැමෝටම නැහැ. එතකොට මේ එකිනෙකට වෙනස් විදිහට අපිට මේ අසමානතාවය ගැන කතා කරන්න කියලා තියෙනවා. ප්‍රධාන සමාජ අසමානතා සාධක කීපයක් ධනය බලයේ ගරුත්වේ. ධනය කියලා කියන්නේ පුතේ අපි හැමෝටම තියෙන ආදායම් සහ දේපල. හරි. කෘෂිකාර්මික සමාජයක විදිහට අපි හැඳින්නුවේ සත්තු. ඒ කියන්නේ පරක් ගොඩාක් ඉන්නවනම් අන්න එයාට එතන ධනය.
එක් රැස් වෙලා තියෙනවා. ඊළඟට ජනප්‍රිය සංස්කෘතිය තුළදී ධනය කියලා අපි හඳුනාගන්නේ කියන්නේ මේ අපි අද ජීවත් වෙන සමාජයේ ධනය විදිහට හඳුනාගන්නේ වාහන, ඉඩකඩම්, රන් රිදි, මුතුමැණික්, මිල මුදල් මේ හැමදේම ධනය විදිහට කියනවා. ඇල්ෆ්‍රඩ් මාෂල් කියනවා ව්‍යාපාරිකයන් සහ පාරිභෝගිකයන් තම තමන්ගේ සුභ සිද්ධිය වෙනුවෙන් ක්‍රියා කරන සාධකය ධනය කියලා. හරිද? ව්‍යාපාරිකයනුයි පාරිභෝගිකයනුයි අද වෙනකොට එයාලගේ සුභ සිද්ධිය වෙනුවෙන් තමයි කටයුතු කරන්නේ. දැන් උදාහරණයක් විදියට ගාමන්ට් එකක් ගත්තම අපේ ළමයි හිතාගෙන ඉන්නවා ගාමන්ට් එක වැඩ කරාම අනේ හරි හොඳයි අපිට කීයක් හරි හම්බෙනවා එහෙමයි කියලා. හැබැයි එයාලා දන්නේ නැහැ එතනින් සූරා කෑමකට ලක් කරනවා කියලා. නේද? ඕකට මාක්ස් කියනවා හරි අපූර්ව වචනයක් තරාරෝපණය. හරිද? දැන් උදාහරණයක් විදිහට අරගෙන බලන්නකෝ පුතේ ගාමන්ට් එක වැඩ කරනකොට ඒ ගාමන්ට් එකේ වැඩ කරන්න තියෙන්නේ කැබලි ප්‍රමාණයට. ඒකට අපි කියනවා කොටස් විදිහට වැඩ කරන්න තියෙන්නේ. නේද? ඒක ආයතනයේ ගාමන්ට් වල ආයතනයේ ඉන්න ප්‍රධානීන්ගේ එක උත්තරවැට්ටියක් ඒක. හරිද? ඒකට හේතුවක් තමයි සම්පූර්ණම ඇඳුමක් මහන්න එක්කෙනෙක්ට දුන්නොත් එයා ඒක අල්ලගෙන ටෙක්නික් අල්ලගෙන එළියට ගිහිල්ලා ඒ විදිහට තමන්ගේ තනියෙන් වැඩපලක් කරයි කියන බයට සහ එහෙම නොවෙන්න එක පැත්තකින් අර කෑලි කෑලි මහන්න දෙනවා. එක්කෙනෙක්ට එක කෑල්ලක් මහන්න දෙනවා, අනිත් කෙනාට එක කෑල්ලක් මහන්න දෙනවා. මේක එක් පැත්තකින් කාර්යක්ෂමතාවය වැඩි පුතේ. එක්කෙනෙක්ට කරන්න තියෙන කාර්ය කොටස් එක ගාමන්ට් එක ඇත්තට මෙහෙමනේ. දැන් පුතාලා දැකලා ඇති ගාමන්ට් එක වැඩ කරන්නේ කොහොමද කියන දේ ගැන. එක්කෙනෙක් මහලා අනිත් එක්කෙනාට යවනවා, එයා ඒකේ බොත්තම් තියනවා. එහෙම එහෙම අන්තිමට අවුට් එක එන්නේ ගොඩාක් දෙනෙක් එකතුවක් එක්ක. එහෙමනේ සාමාන්‍යයෙන් ගාමන්ට් එක වෙන්නේ. මේක එක පැත්තකින් සූරා කෑමක්. දැන් බලන්න පුතේ පැයක් ඇතුළත කී දෙනෙක් තමන්ගේ අර අවුට්පුට් කීයක් දීලා තියනවද? අවුට්පුට් පැයක් ඇතුළත සමහර වෙලාවට ලක්ෂයක් විතර එතනින් එළියට එන්න පුළුවන්. හැබැයි සූරා කෑමකට ලක් වෙලා තියෙන්නේ අර අහිංසක වැඩ කරන අපේ සේවක සේවිකාවන්. මේක ඉහළට තේරෙන්නේ නැහැ. ඇයි? හැම වෙලාවෙම මෙයාලගේ විඥානයේ පාතට දාන්න ඕනි වෙන විදිහට මෙයාල වැඩ කරනවා. හරි, ආයතන සේවකයින් මේ විදිහට උත්සාහ කරනවා හැම වෙලාවෙම. එතකොට සාක්කුව පිරෙන්නේ කාගේද? ආයතනයේ ප්‍රධාන සේවකයන්ගේ. ආයතනයේ ප්‍රධානීන්ගේ සාක්කුව පිරෙනවා. අරේලා සේවය කරන අය එතනින් තැලිල පොඩි වෙලා අසරණ වෙනවා. අන්තිමට එයාලා නිෂ්පාදනය කරන භාණ්ඩයේ අයිතියවත් එයාලට නැහැ. එතනින් එයාලා පරාරෝපණයට ලක් වෙනවා. එයාලගේ එයාලට අන්තිමට කියන්න බෑ මේක මම මහපු ඇඳුමක් කියලා. ඒ විදිහට කියන්න කී දෙනෙක් ඉන්නවද? එතකොට තමන් නිෂ්පාදනය කරපු භාණ්ඩයේ අයිතියවත් තමන්ට හිමි නෑ. ඔක මාක්ස් කලින්ම කියනවා පරාරෝපණය කියන සංකල්පයත් එක්ක. අද ඒව අපි අත්දකිනවා පුතේ. එතකොට ධනය කියන දේ හැමෝටම නැහැ. ධනය කියන දේ හැමෝටම නැහැ. සීමිත පිරිසකට ධනය තියෙනවා. අනිත් අය ධනය හොයන්න ලොකු ට්‍රයි එකක් දෙනවා. මේක තමයි මේ සමාජ ලෝක ස්වභාවය ඇදලා තියෙන්නේ ඒ විදිහට. සමහර අයගේ අතේ ධනෙ රැඳෙන්නේ නැහැ. හරියට නිකන් ආඳ වගේ ලිස්සලා යනවා. මේ විදිහ ප්‍රශ්න තියෙනවා. ඊළඟට පුතේ බලය. සියලු දෙනා යටත් කරගන්න පුළුවන් ශක්තිය. ඒකට තමයි අපි බලය කියලා කියන්නේ. මේක විවිධත්වයෙන් යුක්ත සංකල්පයක් පුතේ. දැන් බලය කියන දේ ගත්තාම නීතිමය බලය සහ නීතිමය නොවන බලය කියලා කොටස් විදිහට දක්වනවා. දැන් නීතිමය බලයට උදාහරණයක් තමයි අපේ ආදරණීය ජනාධිපති උදාහරණයක් විදිහට ගන්න පුළුවන්. උන්ට නීතිමය බලය යාට ව්‍යවස්ථාදායකය තුලින්ම දීලා තියෙනවා. ඔයාලා දන්නවනේ ව්‍යවස්ථාදායකය විධායකය අධිකරණය කියලා අපේ රටේ තියෙන. ඒතකොට ව්‍යවස්ථාදායකය තුලින්ම ජනාධිපතිට බලය දීලා තියෙනවා. නීතිමය නොවන බලය කියලා කියන්නේ පුතේ පාතාල කලී නායකයෝ, එහෙමත් නැත්නම් අපි අර ග්‍රාමීය සමාජයන් වලදී අපි කතා කරනවා පීතෘ මූලික බලය, එහෙමත් නැත්නම් මාතෘ මූලික බලය, ওই විදිහට කතා කරනවා. ඒව තමයි පුතේ නීතිමය නොවන බලය කියලා කියන්නේ. හරිද? ඊළඟට ගරුත්වය. ගරුත්වය කියලා කියන්නේ දැන් හොඳ හිත දිනා ගන්න පුළුවන් හැකියාව. ඒ කියන්නේ ගරු බුහුමන් ලැබීමට තියෙන හැකියාව. ඒකට තමයි අපි ගරුත්වය කියලා කියන්නේ. හැම පුජ්‍යලයකටම ගරුත්වය හිමි වෙන්නේ නැහැ. එතකොට සමහර පුජ්‍යලයන්ගේ හැකියාව, අධ්‍යක්ීම් බහුලත්වය, වයස, මේ දේවල් හින්දා ඒ පුජ්‍යලයට ගරුත්වය හිමි වෙනවා. හැබැයි ගරුත්වය කියන දේ බලහත්කාරයෙන් අපේ ගොඩාක් දේශපාලඥය දැන් උත්සාහ කරන්නේ ගරුත්වය කියන දේ බලහත්කාරයෙන් ලබා ගැනීමට නේද? හැබැයි ඒක සාර්ථක වෙන්නේ නැහැ. ගරුත්වය කියන දේ ටික කාලයක් ගියාම මිනිස්සුන්ට අප්‍රිය වෙලා යනවා. අද වෙනකොටත් ගරුත්වයට වෙලා තියෙන්නේ අන්න ඒ වගේ දෙයක්. දැන් ඔයාලා උදාහරණයක් විදිහට හිතන්නකෝ. මට හොඳට සල්ලි තියෙනවා. හැබැයි මම කරන්නේ
අයහපත් රැකියාවක්. මේ කියන්නේ අපි හිතමුකෝ දැන් අද සමාජයේ තියෙන ලොකුම ප්‍රශ්නේ කුඩු මාෆියාව. ඔය වගේ ප්‍රශ්නයක් කියලා කියනකෝ දැන් අපි ඒවට උදාහරණක් දාමු. වර්තමානයේ අපි උදාහරණ ගොඩාක් අත්දැකලා තියෙනවා. නේද? කුඩු ජාවාරම් කරලා ඒ වගේ අයහපත් වැඩ ඒව කරලා කට්ටිය බලාපොරොත්තු වෙනවා නම් මිනිස්සුන්ගෙන් ගරුත්වයක් ලබා ගන්න යාළට ගරුත්වයක් හම්බෙයිද? නැහැ. නේද? යාළට කොහොමත්ම ගරුත්වයක් හම්බෙයි. හැබැයි ධනයයි බලයයි තියේ. හරිද? ධනය තියේ, බලය තියේ. හැබැයි ගරුත්වය මිනිස්සුන්ගෙන් හම්බෙන්නේ නැහැ. එතකොට පුතේ මේ හැම දෙයක්ම අසමානතා සාධක. නේද? අසමානතාවයන් වලට ලක් වෙන දේවල්. හැමෝටම සමානාත්මතාවයෙන් මේ ලෝක ස්වභාවය හැමදේම දීලා නැහැ. හරි, ඔය හම්බ වෙච්ච අය ඉන්නවා. හැබැයි ඔවා ටික කාලයයි පුතේ. නේද? ටික කාලයයි පරිම තියෙන්නේ. ඊට පස්සේ ගරුත්වය කියන දේ නිකන් ආදික් වගේ ඉස්සලා යන්න පුළුවන්. ඒවා සාමාන්‍ය ලෝක ස්වභාවයේ තියෙන දේවල්. ඊට වඩා ගොඩාක් ගරුත්වයෙන් ගරු බුහුමන් ලැබපු මිනිස්සු අද වෙනකොට බල්ලු බලල්ලු ගානට වැටිලා ඉන්නවා. මිනිස්සු අද ගණන් ගන්නවත් නැති තැන් වලට ලක් වෙලා තියෙන. හැබැයි අපේ මිනිස්සුන්ට ටකරන් කෑල්ලකුයි සිමෙන්ති කොට්ටෙකුයි බත් පැකට් එකකුයි අරක්කු කාලෙකුයි දුන්නොත් නම් ගරුත්වය ඉබේම ඇති වෙනවා. ඒ වගේ හරි ආඩම්බරකාරී සමාජයක මිනිස්සු තමයි අපි. ඉතින් මේ ඒ වගේ දේවල්. හරි, ඉතින් පුතාලත් දැන් දන්නවා ධනේ තියෙන අයට බලේ නෑ, බලේ තියෙන අයට ධනේ නෑ, මේ දෙකම තියෙන අයට ගරුත්වේ නෑ. හැබැයි ගරුත්වය තියෙන කෙනෙක්ට ධනයක් නැති වෙන්න පුළුවන්, බලයක් නැති වෙන්න පුළුවන්. මේ වගේ සාමාන්‍ය අසමානතාවය කියන දේ අපිට දකින්න පුළුවන් දෙයක්. එතකොට පුතේ මේ අසමානතාවය කියන දේ ගත්තහම මේ අපිට විශේෂයෙන්ම කතා කරන්න දෙයක් තියෙනවා. ඒක තමයි සමාජ ස්ථරායනය කියලා කියන්නේ. දැන් ගොඩාක් අය ගොඩාක් සමාජ විද්‍යාඥයින් සමාජ ස්ථරායනය සමාජ අසමානතාවය කියන දේ කතා කරන්න උත්සාහ කරගෙන තියෙනවා. හැබැයි පුතේ සමාජ ස්ථරායනය කියලා කියන්නේ වෙනම දෙයක්. ඒ කියන්නේ සමාජ ස්ථරායනය නිර්මාණය වෙන්නේ සමාජ අසමානතාවය. කවුද 170? සමාජ අසමානතාවයේ පදනම් කරගෙන තමයි පුතේ ස්ථරායනය කියලා තියෙන්නේ. දැන් සමාජ ස්ථරායනය කියලා කියන්නේ සමාජය ස්ථර විදිහට බෙදිලා තියෙනවා. කියන්නේ එක ස්තරයක් තියෙනවා, තව ස්තරයක් ඊට උඩින් තියෙනවා. ඒ විදිහට කොටස් කොටස් විදිහට බෙදලා තියෙනවා. අපි මේකට කියනවා සමාජ ස්තරායනය කියලා. එතකොට අසමානතාවයේ යටතේම තියෙන එක ස්වරූපයක් තමයි පුතේ සමාජ ස්ථරායනය කියලා කියන්නේ. එතකොට සමාජයක් තුල ධනය, බලය, ගරුත්වය, හිමි අහිමිතාවයේ මත අසමානතාවය ඇති වෙනවා. ඒ පදනම මත තමයි පුතේ ස්ථරායනය කියන දේ නිර්මාණය වෙන්නේ. හරිද? මේ ධනය, බලය, ගරුත්වය, හිමි අහිමිතාවය, අසමානතාවය කියන මේ දේවල් අසමානතාවය කියන දේ නිර්මාණය වෙනකොට අන්න ඒ හරහා පුතේ සමාජ ස්ථරායනය කියන දේ නිර්මාණය වෙනවා. එතකොට අපි සමාජ ස්ථරායනයේ ප්‍රබල කොටස් සමාජ ස්ථරායනයේ කොටස් කීපයක් යටතේ අපි කතා කරන පුතේ ස්ත්‍රී පුරුෂ සමාජ, ජනමාර්ගික ස්ථරායනය, පන්ති ස්ථරායනය. මෙන්න මේ ප්‍රධාන කොටස් තුන යටතේ අපි මේව තුන අපි හඳුනාගන්නේ ස්ථරායන සාධක කියලා. අපි මේ තුන ගැන ඊළඟ සතියේදී කතා කරනවා. ස්ත්‍රී පුරුෂ සමාජ භාවය කියන දේ කොහොමද සමාජයේ දකින්න පුළුවන් වෙන්නේ? ඒක අසමානතා සාධකයක් වෙන්නේ කොහොමද? ඒ ගැන මම කතා කරනවා. ජනමාර්ගිකත්වය කොහොමද අසමානතා සාධකයක් ස්ථරායන සාධකයක් විදිහට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ? සහ පන්තිය කියන දේ, කුලය, මේ දේවල් ගැන අපි ඊළඟ සතියේදී වෙනමම කතා කරනවා. දැනට මතක තියාගන්න සමාජ ස්ථරායනය සාධක ටික මෙන්න මේ යටතේ අපිට කතා කරන්න පුළුවන්. සමාජ අසමානතාවය කියන්නේ මෙන්න මේ ටික කියන දේ ගැන පුතාල පොඩි අවබෝධකින් ඉන්න. එහෙනම් අදට නියමිත අපේ මේ ටික කතා කරලා ඉවරයි. දැන් මොනාද අපේ කට්ටිය චැට් එකට දැම්මේ? මම දැක්ක ගොඩාක් දේවල් චැට් එකට දාලා තිබ්බා.
කුෂාන් තෙල් පොලිමේ ඉඳලන් අපේ කට්ටිය කොහොමද? ෂා හරි ආඩම්බරයි. තෙල් පොලිමේ ඉඳලා ඇවිල්ලා නිකල්. ඔය හම්බ වෙච්චා ඉන්නේ. තෙල් පොලිමේ ඉඳලා අපේ කුෂාන්ට නම් හොඳටම එපා වෙලාද කොහෙද නේද? ඕව අමතක වෙනවා පුතේ. තව ටික දවසක් ඉන්නකෝ ආණ්ඩුවේ සහන හම්බෙනකම්. මැඩම් ඔව් පුතේ කියන මැඩම් මම ඊයේ මනෝවිද්‍යා ක්ලාස් එකට ක්ලාස් ෆීස් ගෙවුවා. ඒ වුණාට මට ලින්ක් එක ආවේ නැහැ. ජොයින් වෙන්න බැරි වුණා. අනේ එහෙමද? ඔයා එතකොට ඊර ජොයින් උනේ නැහැ FB එකේ ලයිව් ආවෙත් නැද්ද ඔයා? නැහැ මැඩම්. මට මැසේජ් එකක් මොකුත් ආවේ නැහැ ඊට පස්සේ. Google form එක fill කරන්න කියලා ආවා. fill කරලා දැම්මා. ඊට පස්සේ ආයේ message එකක් ආවේ නැහැ. මං contact කරගන්නත් බැලුවා. කවුත් contact කරගන්නත් බැරි වුණා. එහෙමද? පුතේ ඔයා කාද සර්ට කතා කරේ නැන්ද? නෑ මිස් මං campus එකේ number වලට තමයි ගත්තේ. මට කවුරුත් සර්ට කියන්න තිබ්බේ. මේ මං ඔයාට කාදර්ස්ගේ නම්බර් එක පුතේ තියෙනවා අපේ මේකෙත් ගෲප් එකේ තියෙනවා. චුට්ටක් ගන්නකො කාදර්ස්ට අරගෙන මේ විස්තරය ගැන කියන්න. ඔයාට එතකොට ලින්ක් මේව ටික ඒවයි රෙකෝඩින්ග්ස් ටිකත් ඒවයි පුතේ. හරි මොකක් හරි එක හරි ගියනේ තුනොත් මට කියන්නකෝ. හරි thank you මම. ඕකේ. අපේ කවුද සපෝට් ටීම් එකේ ඉන්නව නම් රෙකෝඩින් ඕෆ් කරන්න. මිස් පොඩි දෙයක් දැනගන්න පුළුවන්ද? ඔව් කියන්න. මිස් ඇසයින්මන්ට් එක කරද්දී ඒකට අපි පිටුවරට ෆොටෝස් දැම්මට ප්‍රශ්නයක් නැද්ද මිස්? කමන්නේ කමන්නේ ප්‍රශ්නයක් නැහැ. ඒක ඔයාලා සම්පූර්ණ නිදහස තියෙනවා. ලස්සනට කරන්න. ඇසයින්මන්ට් එක ගැන මං කියුවා. ඇසයින්මන්ට් එක ගැන ඉතින් විශේෂ දෙයක් නැහැ. දැන් ඔයාලා හදාගෙන යනවලුනේ නේද? මට ඉතින් විශේෂයෙන් කියන්න දෙයක් නෑ නේද උදේනේ. විසිටින් ලෙක්චර් එකේ රෙකෝඩින්ග්ස් දායි ලියුම ගැන පුතේ මං අද කතා කරන්නම් මේ කාදර්සට. මේ ඔය ඉල්ලපු කට්ටිය ඔක්කොටම ලියුම් ටික දෙන්න කියලා. HND එක මගේ පුතා HND එකට තාම අපිවත් ප්‍රපෝසල්ස් හදලා දීලා නැහැ. ඉතින් HND එක දැම්ම කියන්නේ අගෝස්තු වල විතර යයි පටන් ගන්න. හරි ගීල් අගෝස්තු විතර වෙනකොට පටන් ගමු. ගොඩක් අය අපේ කට්ටිය හදාගෙන යනවා. ලියුම මම අද කාදසරි කියන්නම් ඉල්ලපු කට්ටිය හැමෝටම ලියුම් දාන්න කියලා. දෙන්නේ තාම හෙන්න නැති ප්‍රශ්න තියෙනවානේ. ID එකට ඔයාලට කිව්ව නේද ID එක හදන්න එවන්න ඕන විස්තර ටික? ඒ ටික යවන්න පුතේ. ඕනි කට්ටිය කියන්න. ආවිසිරි ලෙක්චර් එකේ PDF එක මම ඒක දෙන්නම් ඔයාලට. අද රෑ වෙනකොට හරි හෙට උදේ වෙනකොට හරි දෙන්න. ඔව් නේද නිවාඩු ගන්න බැහැනේ. හරි මම ඔයාලට මේ ලියුම ලෑස්ති කරන්න. හරි. ඔව් දිල්ෂානි අපේ මේ මාසෙන් අපේ මේක ඉවරයි. අපේ ළමයි ගොඩක් අය කිව්ව තව සති දෙකක් විතර කරන්න කියලා. අපි බලමු අපිට තව එක පාඩමක් තියෙනවා 31 න් පස්සේ කරන්න. එහෙම වුණොත් අපි කරමු. Google form එක දෙවන්න කියලා කිව්ව ඔයාලගේ ID එකට. අනේ පුතේ මම ID එක සම්බන්ධයෙන් කිසිම දෙයක් දන්නේ නැහැ. ඔයාල කාදර්සර්ම තමයි ඒකට කන්ටැක්ට් කරන්න ඕනි. අද කාදර්සර්ට කරන්ට් එක නැහැ කියලා කිව්වා. ඒක නිසා එයා ආවෙනේ. අපි ඊළඟ සතිය පුතේ ඔය සම්බන්ධ සියලුම ප්‍රශ්න ටික ඉස්සෙල්ලාම අහලා ඉමු. හරි. ID එක ගැන ඇත්තම කිව්වොත් මම දන්නේ නැහැ පුතේ. ඇසයින්මන්ට් එකට මාසෙකට වැඩි කාලයක් තියෙනවා පුතාලට. ඔව් මේ දවස්වල ඇත්තටම කාදර්සර්ගුත් ගොඩාක් බිසී. සසිනි හරි පුතේ ඔයා ලියවෙන්න ප්‍රශ්නයක් නෑ. අපි පාඩම කරලා ඉවරයිනේ. ඔතන ලියවෙන්න.
කමක් නැහැ. ඇසයින්මන්ට් එක අන්තිමට ෆොටෝස් දැම්මට කිසි ප්‍රශ්නයක් නැහැ. මේ දවස්වල බිසි ඉන්නේ කාද සර් පුතේ? මේ දවස්වල බිසි කියන්නේ කාද සර්? මේ අර මනෝවිද්‍යාව අලුතෙන් මේ ඩිප්ලෝමා එක පටන් ගත්තනේ. ඒක නිසා ඒකේ ගොඩාක් ළමයි රෙජිස්ටර් වෙලා ඉන්නවා සහ මේ ඒකේ වැඩ ගොඩක් අය. ඉතින් මුළු ටීම් එකම ඒකේ වැඩ කියලා කිව්වා. පොඩ්ඩක් දවස් දෙකක් විතර යනකොට තද බදේ අඩු වෙයි. ඊට පස්සේ මේ ළමයින්ගේ ප්‍රශ්න ගැටළු ගැන යා සාකච්ඡා කරමු. හරි. අපේ පුතාලට රශ්මිත් ජොයින් වෙලා සයිකොලොජි ක්ලාස් එකේ මේ ඩිප්ලෝමා එකනේ. අපේ ගෲප් එකක් නැහැ නේද? මොකද පුතේ කුෂාන් අපේ ගෲප් එකක් නැහැ කියලා කිව්වේ ඒක අදහස මොකද්ද මට තේරුනේ නැහැ. ඔව් දිලීප 900 ගානක් හිටියා. ඊයේ 1000 ගානක් ඉන්නවලු කොහොම හරි. ඔව් ඉස්සරස හරි හොඳයි. නිලාන් හරි ඔයා යන්න බුදු සරණයි ගුඩ් නයිට්. ඔව් ක්ලාස් තියෙන කට්ටිය යන්න පුතේ අපේ දැන් PDF එක කරලා ඉවරයිනේ. අපේ ළමයින්ගේ ප්‍රශ්න ගැටළු සාකච්ඡා කරන්නේ. එහෙම මේ මොකක් හරි වැඩක් තියෙන කට්ටිය ලීව් වුණාට ප්‍රශ්නයක් නැහැ. ගුඩ් නයිට් ඔබටම. අපේ කට්ටිය තව අපේ කට්ටියට ප්‍රශ්න තියෙනවද අපේ ළමයින්ට? එහෙම හා සමාධි හරියන්න කුෂාන් මේ අපේ ගෲප් එකේ තියෙනවා පුතේ. හරි උදේනි මට කෝල් එකක් දීලා අහන්න තියෙන ප්‍රශ්න. අපේ ගෲප් එකේ මේ බලන්න පුතේ මේ අම්මගේ නම්බර් එකයි ආදර්ශගේ නම්බර් එකයි දෙන්නගේම නම්බර්ස් තියෙනවා. අරගෙන ඕන වෙලාවක කෝල් එකක් දෙන්න මොනා හරි ප්‍රශ්නයක් කියන්න. ප්‍රශ්න ගැටළු තියන අය අහන. අද පාඩමේ මොනා හරි ප්‍රශ්නයක් නැහැ නේද? ඔයාලා හැමෝම මුලින් තේරෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. මගේ නම්බර් එක නාසික්. හරි ගුඩ් නයිට්. රෙකෝඩින් පසුගිය දවස් තුනේ රෙකෝඩින්ස් දුන්නේ නැද්ද? දුන්නේ නැත්නම් මම දෙන්නම් පුතේ ටික. අරයට මම කියන්නම් ඒ ටික ඉක්මනින් ඔයාලට ලැබෙන්න සලස්වන්න කියලා. හරි රුචිර ගුඩ් නයිට්. හිමේෂ ගුඩ් නයිට්. හරි මගේ එක ලියා ගන්නකෝ. 076යි 30යි 71යි 423. හරිද? 076යි 30යි 71යි 423 මේ නම්බර් එකට කෝල් එකක් අරගෙන මොනා හරි ප්‍රශ්නයක් තිබ්බොත් කියන්න පුතේ. හරි. අපේ ගොඩාක් අයට කරන්ට් එක නැහැ. ගොඩක් අය ලෙෆ්ට් වෙනවා. මම මේ රෙකෝඩින් සේ ටික ඔක්කොම බලලා පුතේ මොකද්ද කරන්න පුළුවන් කියලා. චාවර මේ අර්බුද ඔක්කොම මිස් ඉසින් ඇති කරපු ඒවම නෙමෙයි මයි හිතේ. චාමරට විතරයි මං ගැන තේරුනේ. හරි රෙකෝඩින්ස් දාන්නම් අහේෂා. හරි උදේනි ප්‍රශ්නයක් නැහැ. හරිද? හරි බුදු සරණයි. මේ ඒකනේ මේ අර්ථේ මා විසින් ඇති කරන ලද්දක් නොව. ඒක නිසා ඔයාලමට ඉතින් ඔව් බලන්නකො මම පාවුනේ ගුඩ් නයිට් රුවන්. ඔව් කුෂාන් නම් ඉතින් අද අර්බුදේ සැපදල ඇවිල්ලා තියෙන්නේ නේ. මම තමයි ඉතින් මේ මොනව කරන්නද? සෞභාග්‍යයේ දැක්ම. හරි උදේනි. හරි පුතේ බුදු සරණයි. අපේ කට්ටියට තියෙන ප්‍රශ්න ශෂිනිකා දැන් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔය බලන්නකො කීයට කරන්න නැහැ. සමහර අය පෝලිං වල ඉඳලා, සමහර අය තෙල් පෝලිමේ ගෑස් පෝලිං වලයි,
ඉතින් ප්‍රශ්න තමයි පුතේ මොනවා කරන්නද රෙකෝඩින්ග්ස් ටික බලන්න පුතේ මොන හරි ප්‍රශ්න තිබුණොත් මගෙන් අහන්න. ඉතින් අපිට අදට නියමිත ටික හරි නේද? ගුඩ් නයිට් ගොඩක් හරි දැන් ලීව් වෙනවා අහේෂා. හරි ඔයාලා ප්‍රශ්න තියෙන කට්ටිය යන පුතේ වැඩ කර ගන්න තියෙන අය වැඩ කර ගන්න. අපේ ලෙක්චර්ස් එක ඉවර නිසා ප්‍රශ්න නැහැ. ලෙෆ්ට් වුණාට කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි එහෙනම් ආය හම්බෙන්න තියෙන පුතේ බ්‍රහස්පතින්දාට. හරි thank you dilika hansika good night putte dilika good night ඔබටම අපි ආය හම්බෙමු බ්‍රහස්පතින්දා. හරි නදීක good night ලා. හරි එහෙනම් අපි යමු නේද ඔක්කොම මට ඒකට හැමෝටම good night කියන්න පුළුවන් එක පාරම නේද? පුතේ අපි බ්‍රහස්පතින්දාට හම්බෙමු. ඔයාලා හැමෝම ඉතාමත් පරිස්සමෙන් දින් ඉන්න තෙල් පෝලිං වලට යනකොට පොඩ්ඩක් පරිස්සමෙන් ඉන්න. කොරෝනා ප්‍රශ්නත් එක්ක සහ assignment එක හොඳට කරන්න stress වෙන්න එපා. ඒ සම්බන්ධයෙන් assignment එකේ මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් මාව contact කරගන්න, මම විසඳලා දෙන්න. assignment එක කරන්න ගිහිල්ලා කට්ටිය කුටි කන්න යන්නත් එපා. shape එකේ වැඩ ටික කරගෙන පරිස්සමෙන් එන්න සහ ඉන්න. එහෙනම් හැමෝටම good night පුතේ. හැමෝම පරිස්සමෙන් ඉන්න. ඔක්කොටම බුදු සරණයි.